මගේ යාළුවනේ ඉතින් ඔයාලට කොහොමද? නිහාර ක්‍රාෆ්ට් channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ අලුත් විදියට ලස්සන බෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. මේකට මට ඕනි කරනවා අඟල පළල ග්‍රොස් ස්ක්‍රීන් රිබන් එක. ඉතින් මේක දිග කොටස මම ගත්තේ සෙන්ටිමීටර් 2.5යි සෙන්ටිමීටර් 15ක් දිගට. ඒ වගේම තමයි පොඩි කොටස් දෙකකුත් කපා ගන්නවා. ඒක සෙන්ටිමීටර් 2.5යි 4.5ක් දිගට තමයි මම කපාගෙන තියෙන්නේ. ඉතින් ඒක මේ ආකාරයට දෙපැත්ත පුච්ච ගන්න නැත්නම් දෙපැත්තෙන් නූල් යන්න බලනවා. දැන් මම මේ රිබන් දෙක අරගෙන හරියටම දෙකට මැදින් නවන්න තමයි යන්නේ. ඉතින් මේ ආකාරයට හොඳට නයුම් පාර හිටින විදිහට නවා ගන්න. ඔයාලට පේනවා ඇතිනේ මම ඔන්න හොඳින් එක නවා ගත්තා. ඊට පස්සේ අනිත් රිබන් කොටසත් මේ ආකාරයටම දෙකට මැදින් නවා ගන්න. දැන් දෙකම එක මත එක සමපාත වෙන විදියට නවා ගන්න. ඊට පස්සේ මේ දෙක එහෙ මෙහෙ වෙනවට මම අර නැවුම් පාර දිගේ චුටි පින්නයක් ගන්න තමයි දැන් හදන්නේ. රිබන් එකේ එහෙ මෙහෙ වෙනවට තමයි මම මේ පින් එක ගැහුවේ. ඊට පස්සේ චුටිම රිබන් එකේ අගිස්සෙන් මේ වගේ ත්‍රිකෝණාකාර හැඩයට නවා ගන්න. ඔයාලට වීඩියෝ එකේ පේනවා ඇති මම මේ නවන විදිය. ඉතින් ඊට පස්සේ ඒක නැවතත් ත්‍රිකෝණාකාර විදියට මේ අතට නවා ගන්න. මම මේ පෙන්වන විදියටම කරන්න මොකද මම කියනකට වඩා මම හිතනවා ඔයාලට මේක බලලා කරගන්න එක ලේසි කියලා. ඉතින් මේ විදියට තමයි අනිත් පැත්තත් නවා ගන්නෙ. මේක එහෙ මෙහෙ යනවට මම මේකට ක්ලිප්ස් එකක් ගහගත්තා. ඉතින් අනිත් පැත්තත් මේ ආකාරයටම නවා ගන්න. ඔන්න මම දැන් බෝ එකේ එක පෙත්තක් හදලා ඉවරයි. දැන් මට ඕනේ ඒක මහ ගන්න. මහ ගත්තම තමයි මහගෙන ඊට පස්සේ මේක නූල ඇද්දම තමයි බෝ එකේ හැඩ එන්නේ. මේ තියෙන්නේ එක පෙත්තක්. ඉතින් ඔයාලට මේ ආකාරයට තමයි අනිත් පෙත්තත් හදාගන්නේ. ඉතින් මේ ආකාරයට හොඳින් ඒක මහ ගන්න. මහගෙන අන්තිමට හොඳට ගැටයක් දාගන්න. ගැට දෙක තුනක් දායට කමන්නේ මොකද නැත්තම් මේ ග්‍රොස් ස්ක්‍රීන් රිබන් එක ටිකක් ගන්න නිසා ලිහෙන්න බලනවා. මේ වැඩේ කරන අතරතුරේ මම ඔයාලට තව චූටි දෙයක් කියන්නම්. මේ නිර්මාණ කරන්න අවශ්‍ය ක්‍රාෆ්ට් අයිටම් ඔයාලට මගෙන් ගන්නත් පුළුවන් නැත්නම් වෙන පේජස් වලින් ගන්නත් පුළුවන්. ඉතින් මගේ නම්බර් එක මම වීඩියෝ එකේ උඩ දාලා තියෙනවා. කැමති අය මට ඕඩර් එකක් දාන්න පුළුවන්. ඔන්න දැන් මම බෝ එකේ එක පැත්තක් මහගෙන ඉවරයි. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති බෝ එකේ එක සයිඩ් එකක් මැහුවට පස්සේ එන ලුක් එක මොන වගේද කියලා. ඉතින් මම මේක ලිහිනවට තමයි මෙච්චර මේ ගැට දදා මහන්නේ.
නැත්තම් මේවා පාවිච්චි කරන්නේ චූටි බබාලනේ. ඉතින් ඒගොල්ලෝ පාවිච්චි කරද්දී සමහර විට ඉක්මනට කැඩෙන්න පුළුවන්. එතකොට බඩු එකේ ක්වොලිටි එක නෑ කියලා සමහර විට කස්ටමර්ස්ලා චෝදනා කරන්න පුළුවන්. ඒක නිසා මේ විදියට හොඳින් මහගන්න. දැන් ඔයාලට පේනවා ඇතිනේ මේ බෝයි එකේ සයිඩ් ලුක් එක. ඉතින් මේ වගේම මට ඕනි වෙනවා තව කොටසක්. ඉතින් එතකොට තමයි බෝයි එක සම්පූර්ණයෙන්ම හදාගන්න පුළුවන්. කලින් මම පෙන්නුවේ බෝයි එකේ එක සයිඩ් එකයිනේ. ඉතින් මේ දැන් තියෙනවා බෝයි එකේ සයිඩ් දෙකම. ඉතින් දැන් මම මේක එකට තියලා මහගන්න තමයි යන්නේ. කැමති අයට මේක ගම් ගාලා අලව ගන්නත් පුළුවන්. හැබැයි මේක පාවිච්චි කරන්න චූටි බබාලනේ. එයාලා දඟ වෙද්දී මේක ටිකක් එහෙ මෙහෙ වෙලා කැඩෙන්න බලනවා ඉක්මනට. මොකද ගම් එක උනා සමහරලාට ෂුවර් නෑනේ. ඒක නිසා මේ වගේ තියලා හොඳට මහගන්න. එතකොට අනිවාර්යයෙන්ම ගැලවෙන්නේ නැහැ කියලා අපිට හොඳටම ෂුවර් එකක් තියෙනවා. අපි කස්ටමර්ට බඩුවක් දෙද්දී ඒක නීට් වගේම ටිකක් කල් පවතින දෙයක් නම් ගොඩක් හොඳයි නේද? එතකොටනේ අපේ ඉල්ලුම උනත් වැඩි වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා හදද්දී ඔයාලගේ බඩු වගකීමක් ඇතුව ක්වොලිටි එකෙන් හදලා කස්ටමර් අතට දෙන්න ඔයාලට වගකීම තියෙන්නේ. ඔන්න මම දැන් බෝ එක මහගෙන ඉවරයි. ඉතින් ඒක ලිහෙන්න ඇති වෙන විදියට හොඳට ගැටයක් දාගන්න. වැඩි නූල් කොටස් කතුරෙන් කපාගෙන ඊට පස්සේ පුච්ච ගන්න. ඊට පස්සේ මම මේකට යොදාගත්තේ 1 cm රිබන් එක. ඒක සෙන්ටිමීටර් 8ක් දිගට තමයි මම මේ අරන් තියෙන්නේ. ඉතින් ඒකට ඕනි වෙනවා B6000 ගම් එක මේක අලව ගන්න. මේ නූල් කොටස් නොපෙනෙන විදියට මේ රිබන් එක තියලා හොඳට අලව ගන්න. ඉතින් මේ ආකාරයට ඔයාලා කීප සැරයක්ම බෝයි එක වටේ රිබන් එක ඔතාගෙන යන්න. ඊට පස්සේ කීප වතාවක්ම ඔතලා තමා ඔයාලා මේ අපි මේකට මං හදන්නේ හෙයා ක්ලිප්ස් එකක්. ඉතින් මේකට ඕන ඇලිගේටර් ක්ලිප්ස් එක හයි කරන්නේ මේක කීප වතාවක් ඔතලා. ඉතින් දැන් මං ඒක අලව ගන්න තමයි යන්නේ. මම දැන් හෙයා ක්ලිප්ස් එක හදාගෙන ඉවරයි. ඒකට මම මේ චූටි ඕනමන්ට් එක ඇල්ලුවට පස්සේ මේ තියෙන්නේ ෆයිනල් ලුක් එක. ඉතින් ඊට කලින් මම බෝ දෙකක් හදාගෙන තමයි හිටියේ. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ ඉගෙන ගන්න ඔයාලත් කැමති නම් නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එක subscribe කරලා තියාගන්න. මතකයිනේ මගේ යාළුවන්ට ඔන්න එහෙනම් නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලට මේ වගේ ලස්සන නිර්මාණ එතකොට දිගටම බලන්න පුළුවන්. එහෙනම් ඔයාලට සුබ දවසක්. bye bye.